සෙනසර ගුවන් විදුලි සේවයේ මගින් ඔබ වෙත ගෙනෙනු ලබන තුන්හලේ ජන කී වියමන සෙන අවුරුදු 2020 සියනේ වේගී හඬ නායක අභිමානය කන් පෙති මත සිත්තම් කළ අපේ ගමේ කුරුටු ගීය विश्वास मे सैम दूर्ति मत तमय मे जन कविय बंधुनीकोट කාන්සිය පාළුව මහන්සිය විඩාව නිවා ගැනීම එහෙම නැත්නම් පහ කර ගැනීම සඳහා තමයි මේ ජන කවිය ඕනෙවකට භාවිත කළේ කෙසේ වෙතත් අපේ ජන සංස්කෘතියත් එක්ක බැඳුණු කාරණයක් තමයි ජන කවිය ගප බණ්ඩාරනායක විද්‍යාලයේ මාත්‍යකකේ ඒ ගැන හිතලා තමයි මේ ජන කවියට මුල් තැනක් ලබා දෙන්න මෙවර 2020 සිංහල අලුත් අවුරුද්දේ මේ විදිහට වැඩ කටයුතු සුදුරම් කරේ අපි ඔන්ලයින් අවුරුදු උත්සවයේ පවත්වන්න කටයුතු කරෙත් අන්න ඒක හින්දා අපි අප්‍රේල් 9 වෙනිදා මේ ඔන්ලයින් අවුරුදු උත්සවය ආරම්භ කරා. එහි ප්‍රධාන තරගංශය උඩේ ජන කවි ගායනය. අපි ඔබට ආරාධනා කරා ජන කවි ගායනා කරලා අප වෙත එවන්න කියලා. කෙසේ වෙතත් අපිට මේ වෙද්දී ජන කවි රාශියක් ලැබිලා තියෙනවා. ඒ වගේම ඔබට අවස්ථාව තිබෙනවා අපි දක්වන මේ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔබ කැමති තරුවට වෝට් කරලා ඔබගේ ජනප්‍රියම තරුව ජන ගී තරුව තෝරාපත් කරගැනීමේ හැකියාව තිබෙනවා. අපි ආරාධනා කරනවා වෝට් කරලා ඔබගේ ජනප්‍රියම ජනගීතරුව කවුරුද වෙන්නේ එහෙම නැත්නම් කවුද ජනගීතරුව බවට ඔබට පත් කරගන්න අවශ්‍ය කියලා බලලා හොඳම කෙනා ඔබට තෝරගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් අපි සූදානම් වෙන්නේ ඔබ අපිට වූ ජන කවි රටට දකින්න ඔබට දකින්න සලස්සමටයි. ඒ වගේම මෙවර දක්ෂතම ජනගීතරුව අපි ගම්පා බණ්ඩාරනායක විද්‍යාලයේ මාත්‍යකකේ විසින් තෝරනු ලබනවා. අපි දැන් යොමු වෙමු ඔවුන් ගායනා කළ ජනගී නරඹන්න. पलमु तरंग करु मोरटुएं तरंग वादिन तिसत दिलनुक दियाट किंबुला दिया मतु पीट ओरु अवेते गंदिय मतिं पैद गेन सीरु आट यदे देपसिन महावन देवन तरंग करू अंपारे तरंग वादिन हिरान लोचन वारे वारे कियना मामिना कोस सारे अग्द देल वारे अग्द कजु वारे अग्द कोस देल अंबरामुटान जांबू मोर हिंबुटु मोन हत्तिला वारे अग्द कियांट मम दन्ने ने वारे कुरोंदो अरगेन मम पारे पारे कियनवा विना अलिंगिय पारग्द मुवनगिय पारग्द कोटिनगिय पारग्द अलिन मुवन कोटिन वगवलसुनगिय मोन हत्तिलाउ पारग्द कियांट मम दन्ने ने पारे वरदे लागिए कटो देवन तरंग करु पहली गुड़ी तरंग वादिन रेसंदु संदिर गाने ते संदुन
සිවුවන තරංකරු ගම්පහින් තරග වදින උත්තරා ගවේෂිනී හිස මුව තුර බෙල්ල දෙවර දැතේ දසඟිලි අගිනේ ළමද උදර නම්බි කටුව දෙව් කුල දෙකලව දෙදනේ කෙන්ඩ බොලට දෙපිටි පතුල දැඟිය දසනිය අගිනේ සුවිසි මුනිදු අනුහසයෙන් ඔබ පිරිපත දුර හරිනේ පස්වන තරංකරු අහංගමින් තරංග වදින නිපුනි සුලක්ෂණා ඔන්න මලේ ඔය නාමල නෙලා වරෙන් අත්ත බිඳෙයි කැලනි ගඟේ ඕරු යනවා බලවරෙන් සාදු කාරේ වරෙන් හයවන තරංකරු කඹුරු පිටියේ තරග වදින දෙනෙත් දම්සිලු ඒ ගොඩ ගොඩේ නා කනුවේ බැඳ ගොනා මේ ගොඩ ගොඩේ සපු කනුවේ බැඳ ගොනා දෙ ගොඩ තලා වතුරට පැන්න ගුණා අපොයි මගේ රන් මුතු වල්ලියා ගුණා හත්තන තරංකරු ගම්පහින් තරග වදින කේතකී නිරෝධා තේල් කාලා හිස පීරා නෑ කින බැඳ කනෙනු සෙලේ ඉන වට ඇඳ කනෙනු අටවන තරකරු ගම්පහින් තරග වදින අනුග දුල්බේ අර බලහන්න ඉර ඉරවිගේ පැටියෝ අර බලහන්න සඳ සාවිගේ පැටියෝ අර බලහන්න රණ මොන්නරිගේ පැටියෝ අර බලහන්න කවි අසනා දේවියෝ
किसी बिंदु बंद्र काली समग सलोली तदिंगु तदिंगु वडिये रिंगु तलिये रिंगु पंते रुनना दम्मन तरं करू वरकापलें तरक वदिन कवि मिनी गांधारा දසවන තරංකරු දිවුල පිටියෙන් තරග වදින චබීර ලක්ෂාන් අර බාලන්න ඉර ගිරවිගේ පැටියෝ අර බාලන්න සඳ සවිගේ පැටියෝ අර බාලන්න රණ මොනරිගේ පැටියෝ අර බාලන්න කවි අසනා දේවියෝ එකලස්සන තරං කඩු හක්කින්නේ තරං වදින දුලාෂා ජයවර්ධන Dadi bidi gaga karna vede rate vati rate vedi dama मडे अट तिबेना मिनीरन गन नास
උඩ වැඩ කරනා දොළොස්වන තරංකරු සවීන් අයෝත්‍යා තරකරු අහංගමින් තරකවදින වාසුරු පවසර ඉරබාරයි ඉරවට යන ගීර උන්ට සඳබාරයි සඳවට යන සාඋන්ට මලබාරයි මලවට යන බාඹරුන්ට අපි බාරයි සත්පත් තිනි දෙවියන්ට 14 වෙනි තරංකරු ගම්පහින් තරඟ වදින මලීෂ දිවිශාන් ජීත ගඟුලේදී හඳ පෙවෙනවා එතනදී සමහරු පඳුරු බඳිනවා කොඩුකාරයෝ ඉස්සර වෙනවා සමන් දෙවි දුනේ අපරක දෙනවා නැවතරක් ඔබට මතක් කරනවා ඔබගේ ජනප්‍රියම ජන ගීතරුව තෝරා ගැනීම හැකියාව තිබෙන්නේ මෙම වීඩියෝ වලට පහලින් තිබෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ආදාළ ලින්ක් එකට ගිහිල්ලා ඒ තිබෙන අංකයට වෝට් කිරීමෙන් ඔබට ඔබගේ ජනප්‍රියම තරුව තෝරා ගන්න පුළුවන්. ඉතින් ඒ අවස්ථාව ඔබට අපි උදා කරලා දීලා තිබෙනවා. මේ සියනේසර ගුවන් විදුලිය මගින් ඔබ වෙත ගෙනෙනු ලබන තුන්හෙලේ ජන ගී වියඹන සියනෑ උරුදු
දෙදහස් විසි සියලෑ සරයේ පේ